තමන්ගේම කියලා බිස්නස් එකක් පටන් ගත්තම දැනෙන සතුට බලහන් බං. ඉතින් ගැම්මට මේ දවස්වල වේලි වේලි ඉඳලා මේවා ගණන් ගන්න එපා හරිද? වේලි වේලි ඉඳලා අන්තිමට දාගත්ත මචං ණය ෂවර්මා කඩයක්. කොහොමද නේ ගැම්ම? මට සිරි. හරි ගායිස්, ඉතින් අද මං ගෙනල්ලා තියෙන්නේ මොකද්ද මං ගෙනල්ලා තියෙන්නේ? ෂවර්මා කියොස්ක්. ෂවර්මා කියොස්ක් කියන මේ මෙන්න මේ හොරර් ගේම් එක. හරිද? ඉතින් මේ ගේම් එකත් මේ දවස්වල මේ පොඩි Let's start. මං මේ ටියුටෝරියල් එක ස්කිප් කරලා පොඩි ලැග් එකක් යනවා. ගණන් ගන්න එපා හරිද? මේකත් මේ දවස්වල ප්‍රසිද්ධ ගේම් එකක්. හරිද? මචං මේ මං ඉතින් පටන් ගත්ත ගැම්මට මේ නයිට් ෂවර්මා කඩයක් අම්මට සිරි වෙන්න ඉතින් ආයෙ ඉතින් මේ YouTube නවත්තුවේ නෑ. YouTube video එකත් කර කර ෂිෆ්ට් එකත් පටන් ගත්තා. හරිද? පොඩ්ඩක් ඉන්න මේ ග්‍රැෆික් පොඩ්ඩක් අඩු කරන්න නැත්තම් මේ එපා වෙනවා. ලැග් වෙනවා. හරිද? හේ. හරි. ඉතින් මේ මගුල් ගණන් ගන්න එපා. හරිද? මේ මගුලේ ගේම් එක මචං අර වැලන්ටයින් මගුල් අප්ඩේට් එකක් ඇවිල්ලා අම්මට සිරි. වැලන්ටයින් අප්ඩේට් එකක් ඇවිල්ලා මේ මගුල් හැමතැනම නිකන් හાર્ට් දාලා අනම් මනම් කිසිම හොරර් ගතියක් නෑ. හරිද? කිසිම අඳුරකුත් නෑ. මේක නිකන් හෙන එළියයි ගේම් එක. හරිද? එපා වෙලා තියෙන්නේ මට. හරි ඉතින් මං ගත්තා මචං ෂවර්මා කඩයක් ගම්මට, ගම්මට නෙවෙයි ගැම්මට. හරි ඉතින් මේක තමයි මගේ ෂවර්මා කඩේ ඉතින්. කොහොමද නේ ගැම්මක් තමයි. ඉතින් මේ තියෙන්නේ ග්‍රිල් එක දන්නවනේ ඉතින් ආයේ ගැම්මක් තමයි මස් එක කරගන්න තියෙන්නේ අම්මට සිරි වෙන්න මූ මොකෙන්ද දන්නේ නෑ. ඉතින් මේකට එක එක ජාති අනම් මනම් මිනිස්සු වෙනවා. හරිද? ඒ කියන්නේ හොල්මන්. හරිද? මිනිස්සු නෙවෙයිනේ හොල්මන් කියන මෝඩයා කියන්නේ. කොහොම හරි අපිට මෙන්න මේ කැමරාවෙන් බලන්න පුළුවන් මූ හොල්මන්ද නැද්ද කියලා මේ නයිට් විෂන් එක ඔන් කරාම පේන දේවලුත් පේනවා. හරිද? කොහොම හරි මචං ඔන්න ඔය විදිහට තමයි බලන්න තියෙන්නේ මූ හොල්මන්ද නැද්ද කියලා. මූ නම් හොල්මන් නෙමෙයි වගේ. හරි නයිට් විෂන් එක ඔන් කරලා බලමු. හරි අවුලක් නෑ. ඌ හොල්මන් නෙමෙයි. ඌට දෙමු ෂවර්මා එක. හරි මචං ගත්තා මුලින්ම රෝල් කරා රොටියක්. රෝල් කරන්න කලින් මේක තියන්න එපා බං. හරි ගත්තා රොටිය. මේක තිබ්බා. මොනවද ඒ දැම්මේ සෝස්ද? මොන හරි මගුලක් දැම්මා. හරිද ඉතින් මචං මේ දවස්වල වීඩියෝ දාන්න බැරි වුණා. අනම් මනම් කොස්සවල් කැරකුණ හින්දා අම්මට සිරි මේකට මට මස් දාගන්න බැරි වුණා කියහන්කෝ. මෙන්න මේකෙන් මචං අපිට මෙන්න මේක ඔබාගෙන ඉඳලා අරක මස් ඉවර වෙන ගන්න දාන්න තියෙන්නේ. හරිද? මේක ඇවිල්ලා අර ග්‍රිල් එක දන්නවා ඉතින් ඔයගොල්ලෝ. අම්මට සිරි වෙන්න කටහඬ වෙනස් වෙලා තියෙන්නේ. පට්ට ලෙඩ මචං මේ දවස්වල. හරිද? ඉතින් ගණන් ගන්න එපා මස් ටිකකුත් දාමු අපි. දැන් මචං මුට මේක රෝල් කරලා දෙන්න තියෙන්නේ. හරිද? ඉතින් ඔය ඉන්කම් එක 8450 කියලා තියෙන්නේ. ඉතින් ඒක ගණන් ගන්න එපා. මම මේ ගේම් එක කලින් ප්ලේ කරා දෙතුන් පාරක්. මොකද්ද මගුලක් කිව්ව මට ඇහුන්නේ නෑ. මේ ගේම් එක මං කලින් දෙතුන් පාරක් ප්ලේ කරා. ඉතින් මේ ඒකේ ඉන්කම් එක තාම තියෙනවා. හරිද? මේ Roblox එකේ ගේම් එකක්. මේ ඔරිජිනල් ගේම් එකක් තියෙනවද නන්න පූසෙක් නේ බං. අඩු පූසෙක් බං. මේක Roblox එකේ ගේම් එකක්. හරිද? මේක ඔරිජිනල් ගේම් එකකුත් තියෙනවා ඇති. මේ මොකෙද්ද? මචං මේකේ එක එක හොල්මන් එනවා. හරිද? අම්මට සිරි වෙන්න ඒකේ හොල්මනක් ඉද්දි මේ මෙතන එකේ මතුවෙනවා. ඒකත් පෙන්නන්නම් මං ඕගොල්ලන්ට. බලහන්කො මුගේ මූණ නිකන් බං. හැලි වඳුරෙක් වගේ නේ බං. හරි අවුලක් නෑ. බලමු මේක හොල්මනක්ද කියලා. ඌ නම් හොල්මන් පාටක් නෑ. හරිද? අපි මචං උටත් දෙමු ෂවර්මා. හරිද? අම්මට සිරි වෙන්න. හරි රොටියක් ගත්තා. තිබ්බා. මේ කටහඬ වෙනස් වෙලා තියෙන ගණන් ගන්න එපා. හරිද? කැස්ස මට හොඳටම. ඒ ඇස්සේ තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. කමක් නෑ කියලා මේ වීඩියෝ දාන්න බැරුණා. වීඩියෝ දවස් දෙකෙන් දෙකට දාන්නත් බෑ දැන්. හරිද? ගේම් හොයාගන්නත් නෑ එහෙම දාන්න. ඉන්න මං සතියක් දවස් තුනක විතර වීඩියෝ දාන්නම්. හරිද? බලන්න ඉතින්. බලනවා නම් දානවා මචං. හරි මචං රොටිය රෝල් කරලා දීපන්. Hot and ready. Thanks. At least some ඔය මොකද්ද මගුලක් කිව්වා. හරි අවුලක් නෑ ඉතින්. බලමු තාම නම් කිසිම දෙයක් වුණේ නෑ. අద్භූත දෙයක්. බලමු ඉස්සරහට ප්ලේ කරලා හරිද? ඕකේ. මේක කැරකෙනවා. මෙන්න මෙතන මේ රූල්ස් තියෙනවා හරිද? අපි මේ මගුල වහලා ඒක කතා කරමු. නැත්තම් එහෙම කතා කරන්නේ අවුලක් නෑ මොකෙක්වත් ගහන්න නැති වෙයි. මෙන්න තියෙන රූල්ස් හරිද? මේක අනම් මනම් තියෙනවා. කවුද මේ ඉන්නේ? මට සිරියකෝ මෝහිනී වගේ නේ බලහන්කො සුදු. බලමු අපි CCTV එකේ. අඩෝ අඩෝ මෙන්න හොල්මනක් යකෝ ඇටකටු තියෙන්නේ. පලයා යන්න දෙන්නේ නෑ උඹට පලයා. මේක මචං හොල්මන් ආවම අපිට මේ වහපන්කෝ.. ඒ බං වැහෙන්නේ නැත්තේ. ඒ වැහියා. යඩේ මේක වැහෙන්නේ නෑ. ආ මේ මොකද්ද වෙලා තියෙන්නේ බං? ආ මොකක් හරි නිකන් ඉර වුණා වගේ වුණා හරිද? ගණන් ගන්න එපා මේ හොල්මන් ආවම ඉතින් අපිට කඩේ වහලා දාන්න තියෙන. එතකොට උන් යනවා මචං. හරිද? අපි හොල්මනට කෑම දුන්නොත් අතට එකෙක් එළියට එනවා. මම ඒකත් පෙන්නන්න අනිවාර්යෙන්. ඉස්සරහට වෙනවා මට ඔක කොහොමත් හරිද? මූ යන්නෙත් නෑ බං පලයන්කෝ. බලහන් උගේ ඇට කටු ටික විතරයි බං තියෙන්නේ. එළියේ ලස්සන තිබ්බට. ඉතින් වැඩක් නෑ. හරි ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. බලමු මූ යන්නේ නෑ නේ බං. ඔය අපි පොඩ්ඩක් ඇරලා බලමු මේ ගේම් එකේ මොකක් හරි අවුලක් තියෙනවා හරිද ලැග් ගියා. අම්මට සිරි වෙන්න. Seriously, you just closed it in my face. I've been starving all day. හරි අවුලක් නෑ බලමු මේ පාර ආ ගිහිල්ලා ගිහිල්ලා ගිහිල්ලා. හරි මචං දැක්කනේ හොල්මන් ආපුවම ඉතින් අපිට යවන්න තියෙන්නේ හරිද? ඕකේ. අම්මට සිරෙන් තාම නම් මොකුත් උන්නේ නෑ හරිද? ඒ කියන්නේ උන්නේ නෑ කියන ඉතින් දැන් හොල්මනක් ආවා දැක්කනේ. ඔය වගේ එක එක විදිහේ මිනිස්සු එනවා හරිද? මචං තවත් අක්කා කෙනෙක් එනවා. ඊ කලින් ආපු එකා වගේම නේ බං. ඊ අරූ මොකද බං ඒ? I had just finished my shift at the gas station. ආ ඌගේ ඇස් ටික බලහන්. ඊ අනි පලියා යන්න දෙන්නේ නෑ උඹට. උඹ හොල්මන. And please do not mind me. යකෝ මූ මාර ඩයල් යන්නේ බං. මේ කටහඬ නිකන් පිරිමියෙක් වගේ නේ බං. උගේ ඇස් දෙක දැක්කම බං කැරකෙනවා. My eyes out. පලියා යන්න දෙන්නේ නෑ උඹට. පරයා. හරිද? අපි ඉතින් හොල්මනක් කියලා නිකන් මනුස්සයාට දුන්නා දැන් මේ මෙතන එකෙක් එළියට යනවා. හරිද? අනිවාර්යෙන් වෙයි ඔය මටත් ඉස්සරහට. ඉතින් මේ මගුල වෙන්නේ නෑනේ බං. මොකද්ද මේ කරන්නේ බං? හරි අවුලක් නෑ. අපි ආයෙ පාරක් කඩේ අරිමු. අඩෝ අන්න බීමද්දෙක් එනවා. You බීලා බං වැනෙන්නේ. අඩෝ එන විදිය බලන් ගෝරිල්ලෙක් වගේ බං. සුදු පාටත් ඇඳගෙන ඉන්නේ සෙරප්පු දෙකකුත් නැද්ද මන්ද පොරට? අප්පට හුණු. ඊ මොකෙද්ද බං? ඌ ඊ මොකෙද්ද ෆ්‍රිජ් එක උඩ හිටියේ? ඊ මං නිකන් පිටිපස්සේ බැලුවේ මචං උඹ මොකෙද්ද? අම්මට උන් මේ කරාටි කාරයෙක්ද කොහෙද බං? බීලා නෙමෙයි මුන් කරාටි ගහනවද? බලමු අපි CCTV එකේ මේ කරාටි කාරයෝ නෙමෙයි මොකා ආවා ෂුවර් නෑ බං. ඔන් කරපන්. ආ. උඩ ප්‍රශ්නයක් නෑ වගේ ඌ ගහ ගන්න හදන්නේ කාගෙත් එක්ක හරි හරිද? උඹ මේ මයිත් එක්ක ගහ ගන්න ඉන්න ඔය දෙල්ලා හරියන්නේ නෑ මෙතන හරිද? මේවා ගත්ත නම් කාලා පලයන්. හරි ගත්තද බං? ආ තිබ්බ තිබ්බ හරි. සෝස් දාපන්. මචං අපිට සල්ලි තියෙනවා හරිද? දැන් පේනවනේ මගේ ඉන්කම් එක 8900. හරි ගාන ඕක නෙවෙයි. මං අර කලින් ප්ලේ කරමින් ඒ ගාන මෙන්න තමයි එන්නේ හරිද? මං ඉතින් ඒක රීස්ටාර්ට් වෙනවා කියලා රීස්ටාර්ට් වෙන්නේ නෑ මචං. හරි දැන් මේක රෝල් කරන්න තියෙන්නේ හරි. ආ ගනි පලයන්. Here you go. උඹ දැන් දඟලනවනේ බං පණුවෙක් වගේ. හරි මචං ඩයල් එක ගියා පොඩි අවුලක් වුණා ගණන් ගන්න එපා. මට මෙන්න කාර් එකක් ආවා. ඒ ගියානේ බං නවත්තලා. හරි ඉතින් මේ රූල්ස් වල තියෙනවා මචං මූණක් නැති මනුස්සයෙක් ආවොත් උට මේ අතට සෝඩා එකක් දෙන්න කියලා. හරිද? මේවා තමයි සෝඩා කිව්වට පෙප්සි තියෙන්නේ. ඉතින් හෙන ගොම්මයි. හෙන ගොම්මයි නෙවෙයි හෙන ගොබ්බයි. ඊට පස්සේ the wet moving bundle මගුලක් කියනවා. කොහොම හරි හැමදාම සිකුරාදා හවසට මේ ෆ්‍රයි විදිහේ තියෙන්නේ. හරිද? මේ මොකෙද්ද බං? මේ කලිසම කොයි උඹේ? සිකුරාදා පාන්දර 2ට මචං ඉන්ස්පෙක්ෂන් එනවලු අපිව බලන්න. ඒ කියන්නේ ඩ්‍රයිවර් කරන නැති කාර් එක. ඒක ආවත් අපි මේ පිටිපස්සේ දොරෙන් දුවන්න කියලා තියෙනවා. හරිද? හරි ඒකත් අපි කරමු මචං. මේක බං. මේක බං මේ මුගේ කලිසමක් නෑ නේ බං. ඌ හැබැයි ප්‍රශ්නයක් නම් නෑ වගේ. අපි නිකමට දීලා බලමු නේ බං කමක් නෑ කියලා. මේ මගුල ඔන් වෙන්නේ නෑ නේ බං. ඇයි ඒ? ගේම් එකේ අවුලක්ද නැත්තම් වෙන මොකක් හරි ප්‍රශ්නයක්ද? ඉතින් හැබැයි අවුලක් නම් පේන්න නෑ. ඌ බීලා කොහෙද කලිසමක් නැතුව ඇවිල්ලා තියෙන. මං කලිසම අමතක කරලා නේ ආවේ බීපු තැන. ඈ මෝඩ යකින්නේ බලහන්කො ඉතින් මෝඩ පුඟුසලෙක්. අර කමක් නෑ මං ඔයාට දෙන්නම්. ඔයා හොල්මන් කරන්න හදන්න එපා හරිද? මං හිතන්නේ නෑ කලිසම නැතුව හොල්මන් වෙනවා ඇති කියලා. හරි ඒකත් දාමු. උඹ මට ෂුවර් නෑ හැබැයි ඇඹරෙනවා හැටි. ඇඹරෙනවා හැඩි නෙවෙයි ඇඹරෙනවා වැඩි බං. මගුලක්ද බං මට වචනක් පැටලෙනවා ගියාකෝ. හරි ඒකත් රොකල් මේ උඹ සද්ද දාන්න එපා හරිද? උඹ දඟලනවා වැඩි පලයන් යන්න. උඹට ෂවර්මා දෙකක් ඕන කිව්වා නේ. දැන් වටේ පිටේ මොක් මොක් හරි ඉන්නවද දන්නේ නෑ බං. මේක අස්සේ එකපාරට මොකෙක් හරි එකකින් මතුවෙන වෙලාවකට. මේ උඹ හොල්මන් කරන්න එපා හරිද? මේ මේක අපි ඩ්‍රිල් ටිකක් ඩ්‍රිල් නෙවෙයි මස් ටිකක් කපලා ගමු.. හරිද? ඉතින් මේකෙන් කපලා ගද්දි ආයේ අපිට දාන්න දෙයක් නෑ. අර බෝල් එකට නිකම්ම වැටෙනවා. හරිද? හරි ඕකේ. ඒ ටික කපලා ගත්තා. තාම මෙතනින් මොකෙක්වත් ආවේ නෑ. ඔව් බං රොටිය? ඊ බං රොටියක් තිබ්බේ නැද්ද බං මෙතනින්? ආ උඹ රොටිය ඉස්සුවා නේද? උඹ පරයා හරිද? උඹ හොරා. අඩෝ. උඹ කලිසම අමතක කරලා කොහෙද බං ගියේ? ඈ මෝඩයා. මෝඩයා කිව්බං මූ. හරින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් එයා සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ ලයික් එකක් දාන්න තම දෙයක් කරන්න එපා මචං. හරිද? පොඩි එනවා සද්ද පොඩ වැඩි කරනකොට ඇහෙන්නේ නෑ වගේ. දැන් එනවා හරිද? පලයන් යන්න. ගෝතයා. මට නිදිමතද බං? අනේ මට හරියට කතා කෙරෙන්නේ නෑ හරිද? ගණන් ගන්න එපා. මං බං කියවන්නේ පලයන් යන්න. දෙන්නම් උඹලා ඩිස්කවුන්ට් පලයන්. ගෝතයාගේ කලිසමත් නෑ ඩිස්කවුන්ට් ඉල්ලන්න. පරය. අඩෝ ඉතින් මොකෙක් හරි එකෙක් හිටියනේ බං. වටේ පිටේ සද්දවත් එහෙම නම් ගණන් ගන්න එපා හරිද? දැක්කද බං මෙතන එකෙක් හිටියා හරිද? අර මෙතන හිටපු එකානේ හිටියේ. හරි හරි ඔයාලා නෑ බලමු. මෙන්න මචං තවත් ඩයල් එකක් එනවා. මූ තාම එළියට ආවේ නෑ හරිද? මූ බලහන් ගියා මූ. මූ නිකන් අර මුකුන් වගේ බං. හරි අපි බලමු. උඹ හොල්මනක්ද? මේ හොල්මන් පාටක් නම් පේන්නේ නෑ හැබැයි. ආ පොඩ්ඩක් ඉන්න උගේ ෂර්ට් එක. අනේ නෑ අවුලක් නෑ වගේ ඌ 150 දුන්නේ නෑ හැබැයි. ෂවර්මා එක 150යි හරිද? රුපියල්ද මොනවද නම් දන්නේ නෑ කොහොම හරි 150යි මචං. උගෙන් ප්‍රශ්නයක් නෑ වගේ අපි දෙමු. උඹ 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 හොල්මන් කරන්නේ නෑ නේ? ඈ? අයියෝ අරක ගැනෙන්නේ නැද්ද කියහන්කෝ දැන්? මොකද්ද බං කරන්නේ? ඊ ගනින්කෝ බං. ආ හරි පාර ගත්තා. මොකක් හරි අවුලක් තියෙනවා මචං. මේ උඹ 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 උඹට ෂුවරුත් නෑ බං. මූ බලහන්කෝ මූණ නිකන් මහා මොකෙද්ද එකෙක් වගේ නේ බං. මූණක් වෙනම හයි කළා වගේ නේ බං. මේ කමක් නෑ අපි උට දෙමු. මට මේ එච්චරම අවුලක් පේන්නේ නෑ හැබැයි හරිද? කැමරාවට ගොඩක් වෙලාවට අහු වෙනවා මචං. මේ මොකෙක් හරි ආව නම් හරිද? මං ඉතින් මේක ඔක්කොම ගහන්න යන්නේ නෑ. මේක පැයක් විතර තියෙන ගේම් එකක්. අපි දැන් විනාඩි 20ක් විතර ගහලා නවත්තමු හරිද? හරි පලයන් යන්න. Thanks. ඈ? මොකද බං කිව්වේ? මොකක් කරේ හෙවණැල්ලක් ගැන කිව්ව නේද? අඩෝ අර පූසෙක් අතර ඉන්නවනේ බං මොකෙද්ද බං ඌ? කමක් නෑ අපි බලමු. ආ තාම මචං අපි හොල්මනට මුහුණ දුන්නේ නෑ හරිද? ඒ කියන්නේ මං කියන්නේ කස්ටමර් කෙනෙක්ට හොල්මන් කස්ටමර් කෙනෙක්ට මුහුණ දුන්නා අපි දොර වැහුවා. මං කියන්නේ මෙන්න මෙතන එකා එළියට ආවේ නෑ හරිද? අම්මට උඩ මේ මොකෙද්ද? උඹ මොංගලෙද්ද බං උඹ උඩ බලන් ඉන්න මොන මගුලකටද? ඔයි. ඈ මේ බලපන්. උඹ මොනා උඩ බලන්? ආ උඹ බලන්නේ ෂුවර් නෑ මට. උඹ උසත් වැඩි වගේ. ආ ගියා මේ අවුලක් නම් පේන්නේ නෑ මට ඌ ෂුවර් නෑ හැබැයි බං. මේ මූට දෙන්න නැතුව ඉන්නද කියන්නේ? පලයන් කියන්න ඔබ මට ෂුවරුත් නෑ මචං. 12යි 2යි වෙලාව හරිද? දෙකට ඉන්ස්පෙක්ෂන් එනවා. ඒ මූ උඩ බලන් ඉන්නේ ඇයි බං මට මොංගල්ද? ඕයි. යකෝ තෝගේ බෙල්ල කඩේ උඩ බලන් ඉඳලම. අපි මුටත් දෙමු නේ මචං. ඌ එච්චර අවුලක් නෑ වගේ හැබැයි මොකෙක් හරි ඇඟට පැන්නොත් තමයි ඉතින් හරිද අර ගනින් බං. ගත්තේ නෑ ගනින්. අයියෝ ගනින්කෝ බං. ආ හරි ගත්තා. මට උඩු. උයි පල යන්න. ඊ බය වෙලා ගියා යකෝ පල යන්න ගෝතයා. දෙන්න උඹට ෂවර්මා. බලන් ඌ යන විදිහ ගෑණියෙක් වගේ. මේ මොකද්ද ඌ කරේ එක පාට? අඩෝ ඌ හොල්මනක් තමයි බං වෙලාවට දුන්නේ නැත්තේ හරිද? දැක්කනේ ඌට දුන්නා නම් මේ මේක එළියට එනවා. අඩෝ දැක්කද බං ඌ කරපු පර වැඩේ? පරය හරිද? කෝ අරපන්කෝ. ඊ ඇයි බං ඊ අරින්නේ නැත්තේ අරපන්? හරි හරි. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. අණ්ඩෝ වෙන තව නංගිනේ අණ්ඩෝ නේ අඩෝ බං. ඇයි බං මට මේ වචන පැටලෙන්නේ කියහන්කෝ. About 100. ඊ ඇයි බං මේ මේක ඔන් වෙන්නේ නැත්තේ? Great, thanks. It already smells amazing. ආ. ඒ අඩෝ දැක්කද නයිට් විෂන් එක නටනවා බං මේකේ. ඒ අඩෝ බලන් නැටිල්ල එහෙන ආතල් ඈ. අම්මට සිරි පලයා යන්න උඹ හොල්මන. ඕ නයිට් විෂන් එක විතර නටන්නේ ඇයි වෙන වෙලාව නිකන් නටපන්. වර බලහන් යනවා නටනවා බං. පල දෙන්නේ නෑ උඹට. Shut the window on me. I'll remember that. පලයන්. නටනවා බං දැක්කද? අර උඩට ඇවිල්ලා නෑනේ. නෑ නෑ. අවුලක් නෑ. අපි දැන් ටිකක් ගාලා නවත්තමු. හරිද? මේක ඕනට ගන්න ඕනේ නෑ නේ නෑ. අවශ්‍යතාවයක් නෑ. ටිකක් ගාලා නවත්තමු. හරිද? අර පූසා අතර ඉන්නව මචං දැන් හෙන වෙලාවක් නෑ. මේ මොකෙද්ද බං? කවුද මල්ලි මේ? Make it fast, no grill, no onions. අඩෝ. Sure, මොකද්ද බං ඌ කිව්වේ මසුත් එපා ආනියනුත් එපා කිව්ව නේ. මට ෂුවර් නෑ ඌ නේ අර ගෝරෙල්ලෙක් වගේ නේ බං. පොඩ්ඩක් බලමු මේකේ. ආ ගියා නම් පේන්න නෑ වගේ. ඔබ මට ෂුවර් නෑ බයි හරිද? මිනිහා මොකෙද්ද එකෙක් වගේ නේ බං. ආ බබා හොල්මන් කරන්නේ නෑ නේද? පලයන් යන්න හරිද? මම හොල්මන් කර ගානවා රොටියෙන්. හරිද? උඹ හොල්මන් කරන්න එපා පලයන් යන්න ඈ. උඹ කෝට් එකක් දාන්න නෑ ෂුවර් නෑ මට. වැදගත් මිනිස්සු තමයි මචං ඔය වගේ වැඩ කරන්න පරිව්. මේ මඟුල් ගන්න නැත්තේ ඇයි බං? අඩෝ උඹ හොල්මන් කරන්න එපා ඈ. හරිද? පරයට ගහනවා ෂවර්මා එහෙම. මුතා උඩට ඇවිල්ලා නෑ මචං ඔයාලට පෙන්වන්න බැරි වෙයිද දන්නේ නෑ. ඒක හරිද? ඒක කමක් නෑ. ගාලා බලන්න රොබ්ලොක්ස් එකේ තියෙනවා ෂවර්මා කියොස්ක් කියලා ගහපම එනවා. ගාලා බලන්න හරිද? මේක ඔරිජිනල් ගේම් එකේ තියෙනවද දන්නේ නෑ. මම නම් රොබ්ලොක්ස් එකෙන් ගාන්නේ හරිද? දැකම හැමෝම රොබ්ලොක්ස් එකෙන් තමයි ගාන්නේ. Keep it up. උඹ හොල්මන් නෙවෙයි නේ. උඹ හොල්මන් නෙවෙයි මචං. අවුලක් නෑ. හරි. කවුරුත් නැද්ද බං? යාළුවා අර මොකෙද්ද ඉන්නේ? ඊ එක වැනෙනවනේ බං. අඩෝ. ඔය මේ මොකෙද්ද බං? ඊ වැද වැද ලයිට් කරනවා ලයිට් කරනවා. අඩෝ ඌ පරේ එන්නේ බං මහා. පලහන් එන විදිය. උඹ බීලා නැත්තම් වෙන මොකක් හරි ප්‍රශ්නයක්ද උඹට? මේ වටපිට බලන්න මොකෙක් හරි ඉන්නවද කියලා. හරිද? මේක එකපාරට කඩේ ඇතුලේ එක එක මතුවෙනවා. හරිද? මගේ කියලා බිස්නස් එකක් පටන් ගත්ත. ඔය බලහන් ඉන්න වචන පැටලෙනවනේ බං. පතන් නෙමෙයි පටන්. පටන් ගත්තට මේ තැන එච්චර හොඳ නෑ වගේ. ගුරුකමක් කරන්න වෙන සීන් එකක් තියෙන්නේ. හරිද? මීකා බලහන් බං මොකෙද්ද බං උඹ? උඹට කෙලින් ඉන්න බැරි උඹ බීලා නේ. අර කලිසම ගැලෙව්වේ උඹද අරුගේ? කලින් ආපු එකාගේ. All right, that will be 150. හරි ඌ සල්ලි නම් දුන්න මචං බලමු හොල්මනක්ද උඹ? අනී ඕපන් කරහන්කෝ බං මොන. හරි මචං උගේ නම් අවුලක් නෑ. මචං මුට වගේ දීලා නතර කරමු හරිද? අද ගේම් ප්ලේ එක දැන් එන වෙලාව විනාඩි 20ක් විතර හරිද? දැන්ම නතර කරන්න ඕන පිටියක් වෙලා තියන් හිමනේ. මුටක් දීලා දාමු මචං මූ එච්චර අවුලක් නෑ වගේ. උඹ පරයා හරිද? මට ෂුවර් නෑ බැයි උඹ නම් මේ බීපුවම හරි හොඳයි බං වුණාට. කිව්වට මොකෙද්ද දන්නේ නෑ හරිද? මසුත් ඉවරයි යාළුවේ. අර හිතා මචං අර රූල්ස් වල කියලා තිබ්බා මේ අර මස් ග්‍රිල් එක කතා කරොත් ස්විච් ඔෆ් කරලා පිටිපස්සේ දොරෙන් දුවන්න කියලා හරිද? කඩේ ඇතුළට. කඩෙන් එළියට. With this shawarma, මම මගුල් වෙන්නේ හරිද? මට තාම නම් අරු අහුන්නේ නෑ. ඊ. අඩෝ මෙන්න මේක උඩට ආවා බං. දැක්කනේ ඔය මනුස්සයෙක් වගේ එක හරිද? ඕක මෙතන උඩටම ඇවිල්ලා අපි ගහනවා හරිද? උඩටම ආවොත් අරු හොල්මනක් බං ඒ කියන්නේ හරිද? උන්ට කිසිම හොල්මන් ගතියක් පේනුනේ නෑ නේ බං මට. මූ මචං එළියට ආවා හරිද? උඹ පාගලා පලයන් ඇතුළට. පාර උඹට ගැරුප්පු එක ඈ. ගැරුප්පු ගන්න බැරිද? මේක ඔෆ් කරලා දුවන්න තියෙන මූ කතා කරොත් හරිද? තාම නම් මට මේ ගේම් එක ප්ලේ කරත් හරි එහෙම අහුන්නේ නෑ. අම්මට දෙන්න නංගි. මොකද්ද ඔය රෑ වෙලා ෂවර්මා ඉල්ලන්න ඉන්නවා? That's 100. ආ. ඔව් උල්මන්ද ඔයා? ආ. උල්මක් වගේ නම් පේන්නේ නෑ උස්සයි. ඕයි. ඊ මේ බලන්න මේක ඉස්සරත් ඉන්නවා පස්සෙත් ඉන්නවා බං. දෙන්න ඔබ පළ යන්න. උන් ගෑණි. දැක්කා පිටිපස්සෙත් ඉන්නවා කියහන්කෝ. වෙලාවට මං දෙක බැලුවේ අරද නැත්තම් ඉවරයි. අම්මෝ. And the window closes right in front of me. පළ යන්න. උඹ යන්නේ නැත්නම් උඹ පළයන්. පල. මේ කියන්නේ යන්නේ නෑනේ බං. අනේ පලයන්කෝ බං, උඹ අනිත් එකා ගියා උඹ පලයන්. ඒ ඌ යන්නේ නෑ බං. පල. ආ ආ ගිහිල්ලා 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 ගිහිල්ලා. ඔන්න තවත් අක්කා කෙනෙක් ආවා යාළුවේ. කවුරුත් නෑ නේ? One shawarma, please. ඒ කටාන බලහන්. බං ෂුවර් නෑ ඔයාට. I've only got one hand to hold it. Fair enough. ආ See, problem solved. Food first. මොකද්ද Worries later. Please make them complete. ආ උලන් නම් නෑ ඔය මේ කටාන ෂුවර් නෑ මේ උඹට දෙන්න නෑ බලන්න යන්න. බෑ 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 බෑ. උඹ කොල්ලෙක්ද කෙල්ලෙක්ද යා ඉස්සෙල්ලම මේ කටාන බලහන්කෝ. අඩෝ. කෙනෙක් දන්නේ නෑ බං. පලයන් යන්න. දෙන්නේ නෑ. Papa slammed the window right in my face. ආ Guess I මොකද්ද should have කියන්නේ? bought an extra anti-knock louder. කියා මචං අරු එළියට ආවද? ආ ඌ එළියට ඇවිල්ලා කියාන්කෝ. ඒ අරුගේ කටාන වෙනස් වෙද්ද මං යැව්වේ. හරි මචං අපි එකෙක්ට දෙන්නෙක්ට සර්ව් කරලා නවත්තමු අද හරිද ගේම් ප්ලේ එක. දිග වැඩි නැත්තම් එපා වෙනවා හෙලට බලන්න ගියාම මට එඩිට් කරන්න ගියා එපා වෙනවා. ඔබ ඔබ පරයා මොකෙද්ද මාළුවෙක් වගේ. ඒ අනේ පලයා යන්න දැක්කද ඔළුව කරකවපු හැටි පරයා. වාපිය ඔබ. වාපා. දෙන්න උඹට මම නම් දෙයි පලයා යන්න. දැක්කනේ කර බලහන් බෙල්ල කරකනවා බං උන්ගේ බෙල්ල දෙකට කැඩලා තියෙන්නේ. බෙල්ලේ ඔළුව. මූණ මොකක් හරි. And you just stand there. දැක්කනී බං. හරි හරිද පරයා ගියා හරිද? තව එකෙක්ට අපි සර්ව් කළා අද නවත්තමු ගේම් ප්ලේ එක. ආ මේකගේ හැටි බලන් මුන් මොකෙද්ද කියලා මට තාම හිතා ගන්න බෑ හරිද? අර අතර පූස මචං ඉන්නවා දැන් පටන් ගත්ත වෙලාව ඉඳන් විනාඩි 30ක් විතර. විනාඩි 30ක් ගියක් දන්නේ නෑ තාම නෑ මං හිතන්නේ. කයින් ගහලා පලයන් අස්සට උඹ මේ වෙතර වලවල ආරන් එන්නේ නැතුව. මෙයා තමයි මචං අපි අන්තිමට සලකන්නේ මෙයාට හරිද? සලකනවා නෙවෙයි සර්ව් කරන්නේ. That will be 150. අනේ මේ මගුලයි බං ඔන් කරන්නේ ඔන් ගහන්. එයාගේ නම් අවුලක් නෑ වගේ නේ. හරි මචං අපි මුට දීලා එහෙනම් ගේම් ප්ලේ එක නවත්තමු. හොඳයි නේ. උඹ නරක නෑ මං හිතන්නේ හරිද? මස් ඉවරයි නේ. අපි මස් ගන්න වෙනවා මචං අතනින් ආයේ පාරක් හරිද? ගනින්කො බං මොන මගුලක්ද කරන්නේ? හරි මචං එක් ගත්තා. මස් නෑ යාළුවේ. නං කිව්වට මස් නැතුව දෙන්නේ මට මම මස් කපන්න කම්මැලි වගේ පොඩ්ඩක්. අම්මට 10400ක් හොයලා යාළුවේ. කලින් එකත් එක්ක හරිද ඉතින් මං රොබ්ලොක්ස් ඩිලීට් කරලා ගන්න වෙනවා. මගේ ඇකවුන්ට් එකේ සේව් වෙලා තියෙන ඔබ ඒකයි හරිද ඔය වෙන්නේ. හරි බං ඉතින් චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒත් එක්ක එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා එතන ඕල් කියන ඔප්ෂන් එක දුන්නා මම මේව පට්ට අද ගේම් ප්ලේ අලුතින් දාපු ගමන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරිද? ඉතින් බං අපි එහෙනම් මේ මම අදට ගිහිල්ලා එන්නම්. හරිද එහෙනම්? පොඩ්ඩක් ඉන්න මුට මේක දීලා යමු බං. හොල්මන් කරන්න එපා. හරිද? මේකේ තව ගේම් ප්ලේ එකක් ඕන නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒ කියන්නේ දැන් මේකේ එක එක වෙලාවට එක එක විදිහ උන් එන්නේ. හරිද? හැම වෙලාවෙම එකම උන් එන්නේ නෑ. හරි මචං ඌ ඊ පලයන් අම්මෝ ඌයි අන්තිම මොහොතේ බය කරන්න එපා බං. හරි ඉතින් මචං එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම්. අනිවාර්යෙන් චැනල් සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක කමෙන්ට් එකක් දාලා ෂෙයා කරන්න අමතක කරන්න එපා. ලයික් එකක් දාන්න අමතක කරන්න එපා මචං. එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම්. එතකොට මට සුබ දවසක්. බයි බයි.